Star Video Breaking News. ආයුබෝවන්, සුබ සන්ධ්‍යාවක්. තවත් විශේෂ ප්‍රවෘත්තියක් වෙතටයි අවධානය යොමු කරන්නේ. රත්නගිරිය මහජන ක්‍රීඩාංගණයේ පැවැත් වූ සැණකෙළි භූමියේදී සිදු වුණු යම්කිසි කාරණා කීපයක් ගැන මේ වෙද්දී සමාජයේ කතා බහට ලක් වී තිබෙනවා. මේ ගැන අද සන්ධ්‍යාවේ අපි විමර්ශනයක් ආරම්භ කරා. දැන් ඒ තොරතුරු සියල්ල අපි ඔබ හමුවේ විකාශය කිරීමට සූදානම්. විශේෂයෙන් නොසිතූ මොහොතක ඊයේ රාත්‍රියේදී ෆෙරිස් වීල් එකෙන් වැටී කුඩා දරුවෙකු මාරවිල රෝහලට රෝහල්ගත කර තිබුණා. රෝහල් ආරංචි මාර්ග අප වෙත ප්‍රකාශය කළේ මේ වෙනකොට දරුවා ප්‍රතිකාර ලැබෙමින් නිවසට පිටව ගිහින් තියෙන බවයි. මේ කාරණය පිළිබඳව වීඩියෝ දර්ශන දැන් අප වෙතට යොමු වී තිබෙනවා. මේ සිද්ධියට මුහුණ දුන් අයගේ ජංගම දුරකථනය ස්ථානයේ තිබී නැති වී තිබෙනවා. ඔවුන් ප්‍රකාශ කරන්නේ හැකි ඉක්මනින් මේ ජංගම දුරකථනය ගත්ත කෙනෙක් ඉන්නවා නම් ලබා දෙන්න කියලා. මේ දරුවාගේ සියලු අධ්‍යාපන කටයුතු වල සියලු ඩොකියුමන්ට් මේ දුරකථනයේ තිබෙන බැවින් ඔවුන් අපහසුතාවයට පත් වී තිබෙනවා. ඒක නිසා ඔබ දකින කෙනෙක් හරි ඔබ වැරදිලා හරි මොනයම් හෝ ආකාරයකින් මේ දුරකථනය දැක්කනම් ඔබ අතේ තිබෙනවා නම් මේ දුරකථන අංක වලට කතා කරලා මේ දුරකථනය ඔවුන්ට ලබා දෙන්න මෙන් අප ඉල්ලා සිටිනවා. Samsung වර්ගයේ A10 වර්ගයේ නිල් පාට ජංගම දුරකථනයක් තමයි. ඒක නිසා ඔබ වැරදීමකින් හරි මේ රැගෙන තිබෙනවා නම් ඔබ මේ දුරකථන අංක වලට කතා කරන්න. නැත්නම් ඔබ අප ආයතනයේ දුරකථන වලට කතා කරන්න. අපි රහස්‍යභාවයේ තබාගෙන හරි ඔවුන්ට මේ දුරකථනය ලබා දීමට ඔබ සමග මැදහත්කරුවෙක් වෙන්නම්. කොහොම නමුත් ඔබ මේ දකින්නේ මේ දරුවා ඊයේ රාත්‍රියේදී මුහුණ දුන් මේ අයහපත් තත්ත්වය ගැන. අපි මේ ප්‍රවෘත්ති විකාශය කරන්න කලින් මේට අදාළ පාර්ශ්වයට දුරකථන ඇමතුමක් ලබා ගත්තා. දැන් ඒ සජීවී දුරකථන ඇමතුමේ හඬපටයට අපි සවන් දෙමු. මම ෂා වීඩියෝ ටීම් එකෙන් කතා කරන්නේ. ඔයාලගේ නිලධාරී ඊයේ ෆෝන් එකක් නැතුව ඔයාලගේ ඒක මොකද හම්බුණාද කොහොමද? නෑ ඊයේ හම්බුන්නේ නෑ නේ. මට මේ ෆෝන් එක නෙමේ වටින්නේ, මේ ඒකේ තියෙන දේවල් අනේ ඒක ළමයා ඉස්කෝලේ ඉගෙන ගන්න දේවල්. එතකොට මේ ළමයාට කොහොමද මල්ලි දැන්? ළමයාට දැන් නම් මේ වැහුම් දාලා මේ වගේ මාරවිල හොස්පිටල් එකේ හිටියේ. දැන් මේ ඩිස්චාර්ජ් කරාද? දැන් හැන්දෑවේ මේවා කරන දැන් තව ටිකකින් අරන් එනවා ගිහිල්ලා. ෆෝන් එක මොකද්ද? ෆෝන් එක මොන වර්ගයක්ද? වර්ගේ? Samsung M10 එකක්ද කොහෙද නේ? M10 එකක්. M10. මං අද ආපු M10 M10 නෑ. නිල් පාට එකක්. ඒ කියන්නේ එතන මොකද්ද උනේ ඉෂුව එක? කොහොමද උනේ? අපි නැග්ගලා ගියානේ. දැන් අර මම පොඩි දෙන්න මමයි වයිෆුයි මේ අපේ පුංචිගේ පොඩි එක්කෙනයි ගියා. ඒ කියන්නේ පොඩි එක්කෙනාට යන්න ඕන කියලා. ඊට පස්සේ මම ආයේ නතර යන්න යන එක නතර ස්ටාර්ට් කරන්න කලින් මම නැග්ග අර දෙන්න තනියෙන් හින්දා. ඊට පස්සේ ඒක හතර දෙනෙක් විතර ගියා ඒකේ සීට් එකේ. ඔය තුන් දෙනෙක් ගියේ මේ ඊට පස්සේ දාද්දි ටික වට තුනක් හතරක් ගියා හොඳට ගියා. ඊට පස්සේ එන්න එන්න ස්පීඩ් එක වැඩි වුණා. වැඩි වෙද්දි මං මේ වැඩි වෙද්දි අමාරුයි වගේ ඉන්න බැරි ගානට වැඩි වුණා. මං කෑ ගහලා තට්ටුත් දැම්මා ඊට පස්සේ. තට්ටු දාලා කෑ ගහලා කිව්වා, කෑ ගහලා කිව්වට ඇහෙන්නේ නෑ, ඇහෙන්නේ නෑ නේ අර කැන කරගෙන ස්පීඩ් එකට. ඔව්. ඒ එක්කම තව වැඩි වුණා. තව වැඩි වෙද්දි මේ පයිප් එකක් නෑ ඒ තියෙන අර ඉඳ ගන්න සීට් එක වගේ එක. ඔව්, ඔව්. ඒක අර එහෙට මෙහෙට වදිද්දි මේ දෙපැත්තෙන් ඈත් වුණා. ඈත් වෙලා පස්සේ ලොක් එක පැන්නා. ලොක් එක ඉස්සරහා නිකන් කම්බි දෙයක් වගේ ඉන්නේ තියෙන ලොක් එකට. ඒ ලොක් එක පැනලා ඒ ලොක් එක ඉස්සරහට පයින්නවා එක්කම ළමයා විසික් වුණා. පිටිපස්සට අපි ගිහිල්ලා අර වැදුණානේ මේ පිටිපස්සට ගිහිල්ලා වදින පිටිපස්සට වෙන පැත්තකට ආයෙ යනවා, වෙන පැත්තකට ආයෙ යද්දි ලොක් වුණා. ආයෙ ලොක් වුණා. ආයෙ ඉස් වුණා ඒක. පාත් වෙලා තියෙන එක ආයෙ ඉස් වුණා. අර ඒකේ තියෙන ප්‍රෙෂර් එකට ආයෙ ලොක් වුණා. අර මේ එකට පයිප් එක ඈත් වෙලා ඉවරලා ආයෙ ලොක් වුණා. ලොක් වෙද්දි අපි දෙන්නම ආයෙ හිර වුණා ඇතුලේ. අර ළමයා වැටෙද්දිම වැටුණා එක්කම නතර කරා. නතර කරාට ඉතින් වට හතරක් පහක් කැරකිලා නතර වෙන්නේ. තුන් නෑ මේ ළමයා කියනවා මෙයා ඇස් දෙක ඇරලා බැලුවලු ඉස්සෙන්ද. ඉස්සෙන්ද ඇස් දෙක ඇරලා බලද්දි අරක තව කැරකෙන හින්දා එයා එහෙමම හිටියලු. එතකොට ඔයාලා ගෙවල් තියෙන සාමාන්‍ය කොහෙද කොයි හරියද මේක හරියට දැම්මොත් එහෙම? මං ඉන්නේ ශ්‍රීනගර කැරන්වත්ත පාරේ. ඌර්ලේ ව්‍යාපාර තියෙන්නේ. ඌර්ලේ ව්‍යාපාරයෙන් ඇවිල්ලා. ව්‍යාපාරයෙන් ඇවිල්ලා සුබද්ද සිල්ලා මාවත කියලා තියෙන කැරන්වත්ත පාර. අර පොස්ත එකක් එහෙම තියෙන එතනින් අසිතයිල මොන චන්දනයි රත්තරන් බොඩ පරේ ගෙදර කට්ටිය. එයාලා ගෙවල් අයින් එද්දි හතරවෙනි මොන වම් අත පැත්තේ තියෙන තුන්වෙනි ගේ.